මේකෙන් ගලවන්න බෑ බං මේක හොත්. ලයිට් එක අල්ලන්න ඕනේ. කොහොමවත් පේන්නේ නැහැ. ඒක නම් ගැලෙව්වා. දැන් හීටර් ප්ලග් ගලවන්න අරක ඕනෙම වෙනවනේ. මෙහෙ T එක දාන්න බෑනේ. සොකට් එක අපේ තියෙනවද? මේ රස්නිය මොකක්ද කියන්නේ? ගෙලවෙන්නකෝ. තමන් එන්නේ අනිත් කලදී. බ්‍රෑන්ඩ් එකේ දිනේ. මෙහෙම රේසි එක දාන්න ඉතින් මෙහෙම රේසි කරකොල දාන්න මෙතනින් කරකලා දාන එකද නැත්නම් පාත් කරන්න නෑ නෑ ඒක. දැන් මෙතෙන්ට උලම් පාරක් කරලන්න. අර වැලි ඔක්කොම ගියොත් එහෙම අර පේනවනේ. අර 3 4 තියෙන වැලි කොට. මේකට උලම් පාරක් කරලන්න. හොඳට කම්ප්‍රෙස් කරලා ගලවන්න කලින්. අරක උඩට ඇවිල්ලා තියෙන්නේ මට හිතෙන කොට නම් ඔක්කොම උඩට ඇවිල්ලා තියෙන්නේ බලමු. එක ඉතින් එක දරේ කීට් ප්ලග් එකක් කඩලා ගිහිල්ලා තියෙනවා. තද වෙච්ච ඒවා අල්ලලා හරකවල. එහෙන දුකක් විඳින්න ඕන බන්. ටැපට් කවර් ගලවලා ඉන්ජෙක්ටර් ගලවලා වෙල්ඩින් අල්ලන්නෙත් නේ. මේවට වෙල්ඩින් අල්ලන්නේ. සමහර ඒවා තියෙනවා වෙල්ඩින් අල්ලන. ඒක දාන්න බෑ. neydi? Bindiğim tam. Oke, ini kasih. Oke, kita.
එක පෙන්වනවා. මේ දෙකම වැඩ මේක පිච්චිලා තියෙනවා. මේක රත් වෙන්නේ නැත්තේ පිච්චිලා තියෙනවා. පළවෙනි හීට් ප්ලග් එක පිච්චිලාද? පළවෙනි එක පිච්චිලා. පළවෙනි එක පිච්චිච්චාම තමයි ස්ටාර්ට් ගන්න. අපිට එහෙනම් අනිත් දෙක බලන්න. අනිත් දෙක මොකද? අනිත් දෙක බලන්න. මම කොහොමද කියලා පද කරන්න පුළුවන් නේද? සලාම් අලයිකුම්. ඉන්නෝ අපේ බෙඩ් එක ගලිලා මරිසයක මුනේ දිච්චම. ඊට පස්සේ කුඩු වෙලා ගියම ඒකට නම් පොඩ්ඩක් අවුල් යනවා. අනේ මූණ වගේ නෙවෙයි නේ. මේකින් What is this L එක? Operagi man kelgedo TV turu hadiru එම විට පවසන මුවින් ඔබේ හරිද වැඩි? චෝක්ලිට් අර ෆොටෝ උඩ තියලා තිබ්බ එතන නේ තියන්නේ. ඒකේ තියෙන හීට් ප්ලග් එකට අමුණපන් ඕක. අමුණාට? ඔව්. සූචි ගල්ලන් මචං අස්සෙන්. ඒක වෙනම හැනවනේ. තෝපනතු. සාමාන්‍යයෙන් තීද්දින් දවල්ට එහෙම ස්ටාර්ට් කරනකොට